ඒ වගේම මෙච්චර ප්‍රොෆිට්. ඉතින් මේ තමයි ලංකාවේ වැඩිම ප්‍රොෆිට් එකක් ගන්න සිග්නල් සර්විස් එක. මේ තමයි ඊයේ දවසේ අපි දීපු සිග්නල් සහ ඒ සිග්නල් වලට අපේ ළමයි ගත්ත ප්‍රොෆිට්. ඉතින් ඔයාලටම පේනවා කොච්චර සිග්නල් ප්‍රමාණයක් දීලා තියෙනවද? ඒ වගේම කොච්චර ප්‍රමාණයක් ප්‍රොෆිට් වෙලා තියෙනවද? වගේම කොච්චර සිග්නල් ප්‍රමාණයක් තාම හෝල් වෙලා තියෙනවද කියලා. ඉතින් හැමදාමත් වගේ අපි මාකට් එක ගැන අප්ඩේට් එකේ ඉන්න නිසා තමයි මේ විදිහට අපිට සිග්නල් දෙන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් ඔයත් ට්‍රේඩින් කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් හැබැයි ඇනලයිස් කරන්න වෙලාවක් නැත්නම් හැබැයි ට්‍රේඩින් කරලා ඔයාට ඔයාගේ ජීවිතේ එපා වෙලා නම් තියෙන්නේ. අතේ තිබිච්ච සල්ලිත් මේ වෙනකොට නැති වෙලා නම් තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් ලංකාවේ නම්බර් 1 සිග්නල් සර්විස් එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම අපි ඔයාට ලයිෆ් ටයිම් සපෝට් එකකුත් දෙනවා. රිස්ක් මැනේජ්මන්ට් හරියටම ඉගෙනගෙන ලංකාවේ නම්බර් 1 සිග්නල් සර්විස් එකත් එක්ක එකතු වෙන්න ඔයාලත් කැමති නම් අදම පහළ තියෙන නම්බර්ස් වලට කතා කරන්න. ඒ වගේම මේ හැමදේම අපි ඔයාලට නොමිලේ දෙනවා.